නූල් තුනේ ඕලොක් මැෂින් එකට ඔයිල් දාන්නේ කොහොමද? මේක ඕගොල්ලෝ ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් නේ. ඉතින් මෙහෙමයි. හරිම සරලයි. මෝටරේට සහ මෝටර් බෙල්ට් එකට දාන්නේ නැතුව මැෂින් එකේ එහෙට මෙහෙට යන කැරකෙන හැම පාර්ට් එකටම හොඳට ඔයිල් දාන්න ඕනේ. ඒ කියන්නේ කැරකෙන තැන් මැෂින් එකේ කැරකෙන තැන් එහෙට මෙහෙට යන තැන් හෙල්ලෙන තැන් ඒ හැම තැනකටම දැන් මෙතෙන්ද කිව්වොත් තේරෙන්නේ නැහැ. ඒක නිසා මම සරලව කියන්නේ ඕලෝකේ මොන හරි පාර්ට් එකක් කැරකෙනවද? එහෙම නැත්නම් ඒක එහෙට මෙහෙට හෙල්ලෙනවද? ඉස්සරහට යනවද? පස්සට යනවද? වමට යනවද? දකුණට යනවද? කැරකෙනවද? ඒ හැම තැනටම හොඳට ඔයිල් දාන්න ඕනේ. මෙතනදී දාන්න එපා ජුකි මැෂින් එකට දාන white oil. ඔයා දාන්න ඕනේ සිංගල් සාමාන්‍ය මැෂින් වලට දාන ඔයිල් එක. ඒ කියන්නේ white oil වලට ගේජ් එක වැඩි ඔයිල්. වාහන වලට දාන ගොඩාක් ඝනකම ඒවා දාන්න එපා. සිංගල් ඔයිල් කෑන් එකේ තියෙන ඔයිල් දාන්න. ඒ කැරකෙන මූ වෙන තැන් වලට අමතරව නූල් යන තැන. ඒ කියන්නේ අපි නූල් තුන දානකොට නූල ගමන් කරන තැන්. ටෙන්ෂන් එක, එතකොට ත්‍රේඩ් ගාඩ්, ත්‍රේඩ් ගයිඩ් ඒ වගේ තැන් වලටත් දාන්න. හොඳට තෙමිල යන විදිහට ඔයිල් දාන්න. එච්චරයි කරන්න ඕනේ. එම් ඔයිල් දැම්මා කියලා රෙදි වලට එන්නෙත් නැහැ. ටිකක් වෙලා ගියාම ඔයිල් පල්ලෙහාට බහලා යනවා. මහානේ වට එන්නේ නැහැ. වැඩ කරන, කැරකෙන හැම තැනකටම නූල් යන හැම තැනකටම නූල් ගමන් කරන මාර්ග ඒ ටිකට අනිවාර්යයෙන්ම ඔයිල් දාන්න. එහෙම ඔයිල් දානවා නම් මැෂින් එකේ ලෙඩකුත් නැතුව සද්දත් නැතුව කාලයක් මැෂින් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මගේ වීඩියෝ බලන ගොඩාක් අයට අමතක වෙලා තියෙන දෙයක් තමයි channel එක subscribe කරන්න. ඉතින් subscribe button එක click කරන්න. සමහරක් වෙලාවට ඔයගොල්ලන්ගේ email එකේ password එක ඉල්ලයි. සමහරක් වෙලාවට විතරයි මේක වෙන්නේ. ඒ කියන්නේ කලින් කිසිම channel එකක් subscribe කරලා නැති කෙනෙකුට විතරයි මේක එන්නේ. ඉතින් එහෙම කරා කියලා ඔයාව හැක් වෙන්නේවත් ඔයාලට හානියක් වෙන්නේවත් මොකුත් වෙන්නේ නැහැ. ඊමේල් එකේ පාස්වර්ඩ් එක ඇදලා subscribe කරන්න. ඒක subscribe කරපුවාම මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට මේ වීඩියෝ එක දකින්න පුළුවන්. මතක් කරලා bell icon එක අර bell එක තියෙන bell එකත් ඔබන්න. එතකොට ඔයාලට අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් දකින්න පුළුවන්. ඉතින් like එකකුත් දාන්න. එතකොට ඔයා like එකක් දැම්මම ආම්බෙන් කාට හරි පේන්න වීඩියෝ එක පේන්න තියෙන chance එක වැඩි වෙනවා. එතකොට ඔයාට පුළුවන් වීඩියෝ එකක් share කරන්න. share කරාම තව ඔයාට වගේ ප්‍රශ්න තියෙන ගොඩක් අයට වීඩියෝ එක දකින්න පුළුවන්. ඒ වගේම ඒ විදිහට කරාම මටත් ඒකෙන් යම්කිසි ප්‍රතිලාභයක් තියෙනවා. ඇත්තටම මේක මුදල් බලාගෙනම කරන දෙයක් නෙමෙයි. YouTube channel එකකින් මට බොහෝම සුළු ගාණක් හම්බ වෙනවා. ඇත්තටම ඒක මාසෙකට ඩොලර් 5-7ක් විතර වගේ ගාණක්. ඉතින් ඊට වඩා මම data වලට වියදම් කරනවා. නමුත් ඕගොල්ලෝ වීඩියෝ share කරලා තව ගොඩක් අය ගාවට වීඩියෝස් අරන් යන්න පුළුවන් විදිහට channel එක පොඩක් up කරලා දුන්නොත් මට ඊට වඩා මුදලක් හොයාගන්න පුළුවන් වෙයි. ඉතින් මුදල් බලාගෙනම කරන්න දෙයක් වුණාට මම මේකට වැය කරන මුදලවත් මට ලැබෙන්නේ නැහැ. ඉතින් ඕගලන්ට පුළුවන් මට channel එක subscribe කරලා bell icon එක click කරලා වීඩියෝ share කරලා like එකක් දාලා support එකක් දෙන්න. මොකක් හරි ඕගලන්ට මගේ channel එකකින් වැඩක් වෙනවා කියලා හිතෙනවා නම් ඒකත් කරන්න කියලා ඉල්ලනවා. ඉතින් මම පුළුවන් හැම වෙලාවකම ඕගොල්ලෝ වෙනුවෙන් මහාන මැෂින් ගැන වීඩියෝස් ඕගොල්ලන්ගේ තියෙන ප්‍රශ්න ගැන පුළුවන් විදිහට මම දන්න විදිහට මම දන්න සියලු දේ සංගවන්න නැතුව අරගෙන එනවා. ඉතින් ගිහිල්ලා